හායි ෆ්‍රෙන්ඩ්ස්, අදත් ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ SR Gaming S Pro YouTube channel එකෙන් ගෙනාවු සුපිරි වීඩියෝ එකක් එක්ක තමයි. මගේ channel එක තාම subscribe කරලා නැත්නම් දැන්ම පහළින් තියෙන subscribe button එකත් ඔබලා වීඩියෝ එක like එකකුත් දාලා තියාගන්න. මේ වීඩියෝ හැමදාම බලන්න. අද වීඩියෝ එකෙන් අරන් ආවේ අලුත් අප්ඩේට් එකෙන් පස්සේ වෝල් අන්ලිමිටඩ් දාන්න දන්නේ නැහැ කස්ටම් වල ගොඩ දෙනෙක්. ඒකට සුපිරි ට්‍රික් එකක් තමයි අරන් ආවේ. එහෙනම් අපි වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. දැන් කරන්න තියෙන්නේ අපි වෙනද වගේම කස්ටම් හදන තැනට යන්න ඕනේ. මෙන්න මේ විදිහට. කස්ටම් හදන තැනට ගියාට පස්සේ මෙන්න මෙතනින් තමයි අපිට වැඩේ කරන්න තියෙන්නේ. පුංචිම පුංචි දෙයයි කරන්න තියෙන්නේ. මෙන්න මේ විදිහට වෙනද වගේම මෙන්න මේ සෙටින් එක දාගන්න. මෙතන මේ ඇමෝ ලිමිට් කියලා තියෙනවා කට්ටියට පේන ඇති මෙන්න මෙතන. මං ඔන්න ලකුණු කරලා පෙන්නන්නම්. මේ මෙතන මේ තියෙන්නේ ඇමෝ ලිමිට් කියලා. අන්න ඕක අනිවාර්යෙන් නෝ දාලා තියාගන්න. ඒක නෝ දැම්මට පස්සේ දැන් වෝල් අන්ලිමිටඩ් දාන විදිය තමයි දැන් කියලා දෙන්න යන්නේ. ඔය කට්ටියට පේන ඇති මෙන්න මෙතන තියෙනවා. මෙන්න මේ වගේ ඔප්ෂන් එකක්. මෙන්න මේ ඔප්ෂන් එක පේන ඇතිනේ. ඔන්න ඔය ඔප්ෂන් එක නෝ දාලා තියාගන්න. එතකොට මේ ඔයාලගේ මේ ගේම් එකේ කස්ටම් වල වෝල් අන්ලිමිටඩ් වැටෙනවා. අනිවාර්යයෙන්ම මේක නෝ දාලා තියාගන්න. එතකොට ඔයාලගේ මේ කස්ටම් වල මේ වෝල් අන්ලිමිටඩ් වැටෙනවා. අදට වීඩියෝ එක අවසానයි. මගේ චැනල් එක තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම පහළින් තියෙන සබ්ස්ක්‍රයිබ් බටන් එකත් ඔබලා වීඩියෝ එක ලයික් එකකුත් දාලා තියාගන්න. එහෙනම් ඉතින් අදට මම යනවා තවත් සුපිරි වීඩියෝ එකකින් හම්බෙමු.